රුපියල් 1000ක තවත් මිස්ට්‍රි ස්කූප් ඕඩර් එකක් බලමුද? මේ සජිනි කෞශල්‍යා ඔයාගේ වීඩියෝ එක වන් ස්කූප් එකක් ඉල්ලපු ඔයාට ඔන්න මං ගානෙත් අයිටම්ස් ටිකක් ඇඩ් කළා. එහෙනම් අපි බලමු මොනවද සජිනිට ඇඩ් වෙලා තියෙන ලකී අයිටම් කියලා. මුලින්ම ඔන්න ඔයාට ඇඩ් වෙලා තියෙනවා කම්පැක්ට් පවුඩර් එකක්. මිරර් එකත් එක්කම තියෙන. ඉතින් ගොඩාක් අය මේක තමයි මගෙන් ඉල්ලන්නේ ස්ටෝර් එකේ තියෙන වැඩිපුරම සෙල් වෙන අයිටම් එක තමයි කම්පැක්ට් පවුඩර් එක. ඊළඟට සජිනිට ඇඩ් වෙලා තියෙනවා අපේ කියුට්ම කියුට් නෝට්බුක් එක මිකි මවුස් කෙනෙක් ඉන්න. ඒත් එක්කම කී ටැග් එකක් ඇඩ් වෙලා තියෙනවා. කුරෝමි කී ටැග් එකක් තමයි ඔන්න සජිනි ඒකට මම ඇඩ් කළේ. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙනවා ෂීට් මාස්ක් එකක්. ඉතින් ඒකත් මම මේ විදිහට එකතු කළා. හෑන්ඩ් ක්‍රීම් එකයි පොකට් ටිෂු පැකට් එකකුයි ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඇඩ් වෙලා තියෙනවා ස්ලීපින් මාස්ක් එකක්. ඒක මම බ්ලූබෙරි ෆ්ලේවර්ස් එකෙන් එකතු කළා. ඒත් එක්කම අයි මාස්ක් එකකුත් ඔන්න සජිනි ඔයාට ඇඩ් වෙලා තියෙනවා. පීච් මාස්ක් එකකුත් ඇඩ් වෙලා තියෙනවා සජිනි. ඊළඟට ඉයරින්ග්ස් ඇඩ් වෙලා තියෙනවා. ඒකත් වයිට් කලර් එකකින් මේ විදිහට එකතු කළා. හෙයාර් ක්ලිප්ස් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකට රෙඩ් කලර් අරලිය ක්ලිප් එකක් එකතු කළා. මිනි ක්ලිප්ස් එකයි මිනි හෙයාර් බෝල් හතරයි ස්ක්‍රන්චි දෙකකුයි ඔන්න සජිනි ඔයාට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සජිනි කෞශල්‍යා ඔයාගේ ඕඩර් එක ප්ලේස් වුනේ. එහෙනම් ඉතින් අනිත් අයගේ වීඩියෝස් ටිකත් ඉක්මනටම අරගෙන එන්නම්..